හායි ඉතින් මේ ඕඩ එක පැක් කරන ගමන් මං ඔයගලන්ට විස්තර ටිකක් කියන්නම්. ගොඩක් අය අහපු ප්‍රශ්න ටිකක් තියෙනවා. ටියුටෝරියල් එකක් මම මුලින්ම ගේන්නම්. ඒ වගේම ගොඩක් කට්ටිය අහනවා කොහොමද හදාගන්නේ කියලා මේ මාකට් එක මේ අයිටම්ස් වලට. ඉතින් මාකට් එක හදාගන්න ටිකක් මහන්සි වෙන්න ඕන. ස්මෝල් බිස්නස් එකක් විදියට ඔන්ලයින් විතරක් කරනකොට අපි ඒක ටිකක් මහන්සි වෙන්න ඕනේ. කියන්නේ ප්‍රොඩක්ට් එක අපි හදලා මේකේ ෆොටෝස් ටික වීඩියෝස් ටික ඒවා ටික ලස්සනට හදලා කියන්නේ කවුරු හරි බැලුවාම ආස හිතෙන විදියට හදලා ඒක අපි සාමාන්‍යයෙන් අපි මුලදී නම් නිතරම මේ ඔයගලගේ සෝෂල් මීඩියා වලට බිස්නස් එකේ ඒවා අප්ලෝඩ් කරන්න ඕන. එතකොට තමයි එනකොට කට්ටිය කැමති බලන්න. ඒ වගේම ඒගොල්ලෝ දන්නවා එතකොට ඔයා හදන ප්‍රොඩක්ට්ස් මොනවද එමයි කියලා. මුලදීම පටන් ගන්නකොට ඕනෝඩර් පාට කරන්න එපා. ඔයගොල්ලන් පොඩ්ඩක් බලන්න අනිත් කට්ටිය කොහොමද ඒගොල්ලන්ගේ පේජ් එක තියාගෙන යන්නේ, accounts තියාගෙන යන්නේ කොහොමද. එතකොට අනික මම දෙයක් කියන්න ඕනේ පැහැදිලිව ඔයගොල්ලන්ගේ ඔයගොල්ලෝ හදන items වල ප්‍රොඩක්ට් වල ෆොටෝස් වීඩියෝස් විතරක් දාන්න. නැත්තම් කස්ටමර් හිතනවා අපි වෙන කොයි හරි තියෙන කවුරු හරි වෙන කෙනෙක් හදපු එකක් දානකොට ඒ කස්ටමර් දන්නේ නැති වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ පැහැදිලිව දැම්මේ නැත්තම් මේක වෙන තැනකින් ගත්ත ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි කියලා. එතකොට එයා හිතනවා ඔයගොල්ලන් පේජ් එකෙන් ඔයගොල්ලන්ගේ මේ බිස්නස් එකෙන් දැන් මට මේ විදියටම හදාගන්න පුළුවන් කියලා. ඉතින් ඒ විදිහට නැතුව එහෙම වෙන කාගෙන් හරි වීඩියෝ එකක් ෆොටෝ එකක් දානවා නම් අපි දැන් ගොඩක් පිට රට අය ගියව දානවා ඔය Pinterest එකෙන් එකේ අරගෙන එහෙම දානවා නම් ඒක එහෙම ගත්ත ෆොටෝ එකක් කියලා පැහැදිලිව ඔයගොල්ලෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න ඕනේ. එතකොට මොකද මම එහෙම කිව්වේ එක වගේම කාටවත් හදන්න බෑ සාමාන්‍යයෙන්. දැන් මම කිව්වොත් මම හදන ප්‍රොඩක්ට් එක, ඒ කියන්නේ ඒකම තව එකක් මට හදන්න આવොත් ඒකත් තව චුට්ටක් වෙනස් වෙනවා. ඒ කියන්නේ හෑන්ඩ්මේඩ් වලදී එහෙමයි හදන එක ඒ විදිහටම හදන්න සාමාන්‍ය දෙකක් එක වගේම හදන්න හරිම අමාරුයි. එහෙම එන්නේ නැහැ. පොඩි පොඩි වෙනස්කම් තියෙන්න පුළුවන්. ඒ වගේ තමයි. ඉතින් මාකට් එක හදාගන්න ඔයගලන්ට ගොඩක් Facebook එක පාවිච්චි කරන්න පුළුවන්. TikTok එක පාවිච්චි කරන්න පුළුවන්. Instagram එකත් පුළුවන්. හැබැයි ඒක ටිකක් හිමින් තමයි එන්නේ උඩට. Facebook එක තමයි හොඳම. TikTok එකත් ඒ වගේම හොඳයි. Facebook එකේ මාකට් ප්ලේස් එකේ දාන්න පුළුවන් ඔයගලන්ට. ඒ වගේම එක ගෲප්ස් තියෙනවා. ඔය handmade products වලටම හදපු groups තියෙනවා. ඒ වගේ ඔය අත්කම් නිර්මාණ ඒ වගේ ගොඩක් groups තියෙනවා. ඔයගලන්ට search කරාම එනවා. මම ඒ ගැන වීඩියෝ එකකුත් දාලා ඇති කලින්. ඉතින් ඒවට share කරන්න පුළුවන්. ඒ වගේම TikTok එකේ නම් ඉතින් ලස්සනට ඔයගලන්ගේ වීඩියෝස් ටික ලස්සනට දාන්න. කියන්නේ ඇහැ යන විදිහට ලස්සනට හොඳට එළිය තියෙන තැන්වලදී ෆොටෝස් ටික අරගෙන ලස්සනට එඩිට් කරලා ටිකක් මහන්සි වෙලා ඒ වෙනුවෙන් ඒව අප්ලෝඩ් කරන්න. මං කියන්නේ දවස ගානෙම වීඩියෝස් දාන්න කියලා. ඒ උනන්න නිතරම මුලින් නම් පටන් ගන්න පේජ් එක ඒක ටිකක් මුලදී හොඳට තියාගෙන යන්න. මම නම් අවුරුදු 2ක්ම වගේ එක දිගට ගොඩක් මහන්සි වුණා. දැන් නවත්තලා තියෙනවා කියලා නෙමෙයි මම කියන්නේ. يعني මුලදී තියෙන විදිහටම එක කරන්න එපා කියනවා නෙමෙයි මම කියන්නේ. ඔයගොල්ලෝ මුලදී එහෙම දාලා තිබ්බම ඔයගොල්ලන්ගේ හැම ප්‍රොඩක්ට් එකකම විස්තර හරිය يعني ඔයාගේ ටැලන්ට් එක පෙන්නලා තිබුණම ඔයාලට ඊට පස්සේ ඕඩර්ස් එන්න ගත්තයින් පස්සේ එක දිගටම ඕඩර්ස් එනවා. දැන් මම වීඩියෝස් පෝස්ට් අප්ලෝඩ් කරේ නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ මට. يعني මම ලොකු ගමකට කියනවා නෙවෙයි. මට සාමාන්‍යයෙන් කියන්නේ ඕඩර්ස් එනවා. කියන්නේ මැසේජස් එනවා නිතරම. ඒ විදිහට තමයි ඉතින්. ඉතින් තව ගොඩක් අය ඉතින් අහලා තියෙන්නේ එක එක මම දාලා තියෙන වීඩියෝස් වල තියෙන දේවල් ගැන ප්‍රශ්න තමයි. ඉතින් ඒවට මම වෙනම වීඩියෝස් අරගෙන එන්නම්. තව ටී-ෂර්ට් යාන් ගන්න තැන් ගැන අහලා තියෙනවා. ආපහු මගේ අලුත් වීඩියෝස් වලට කමෙන්ට් කරලා. ඉතින් ඒගොල්ලන්ට මම කියන්න කැමතියි. මම ඒ ගැන වීඩියෝ එකක් දාලා තියෙනවා. channel එකේ පල්ලෙහාට ගිහිල්ලා බලන්න. ඒ ගැන වීඩියෝ එකක් දාලා තියෙනවා මම මේකේ description box එකෙත්
ඒ වීඩියෝ එකේ ලින්ක් එක දාන්නම් පළවෙනි කමෙන්ට් එකේ ඒ වීඩියෝ එකේ ලින්ක් එක දාලා තියන්න. ඒ වගේම ටී-ෂර්ට් යාන් විතරක් නෙමෙයි තව යාන් වර්ග ගොඩක් තියෙනවා. ඒ යාන් වර්ග ටිකක් ගැනත් මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකත් මම දාන්නම් ලින්ක් එක. ඒ වගේම ඔයගලන්ට කියන්න ඕන මගෙනුත් ගන්න පුළුවන් යාන් එකක් තියෙනවා. ඒක ගැන මම ඉස්සරහට වෙනම වීඩියෝ එකකින් ඔයගලන්ට ඒකෙන් හදන්න පුළුවන් අයිටම්ස් මොනවද ඒක මොන වගේ එකක්ද ඒ වගේ ටිකක් මම වීඩියෝ එකකින් අරගෙන එන්නම්. මේ විදිහට තමයි ටිකක් වැඩ වැඩි වෙච්ච හින්දා තමයි වීඩියෝ එකක් හරියට අරගෙන එන්න බැරි වුණේ කලින්. ඉතින් අපි බලමු ඉස්සරහට පුළුවන් වෙයි වීඩියෝ එකක් ඔයගලන්ට සතියට එකපාරක් වගේ වීඩියෝ එකක් කරන්න මම හිතාගෙන ඉන්නවා. ඒ විදිහට ටියුටෝරියල් එකකුත් මම පුළුවන් විදිහට ඔයගලන්ට අයිටම්ස් හදන්න කියලා දෙන්න. ඉතින් thank you so much අද වීඩියෝ එක බලුවට. ඒ වගේම subscribe කරපු හැමෝටම thank you so much. ඔයගොල්ලෝ තාම subscribe කරලා නැත්නම් මගේ channel එක දැන්මම subscribe කරලා notification bell icon එකත් click කරලා තියාගන්න. වීඩියෝ එක like කරලා comment එකක් දාන්නත් අමතක කරන්න එපා.